සුබ දවසක් වේවා ආදරණීය මගේ යාළුවා හැමෝටම. ඉතින් මං අද ඔයාලට කියන්න හැදුවේ ඊයේ අපේ ගෙදරට ආපු අමුත්ත ගැන. ඉතින් ඊයේ තමයි මෙන්න මෙයා. මෙයාගේ නම තමයි ශ්‍රී ලංකා මහ එල්ලයා. එතකොට ඉංග්‍රීසි නේම් එක තමයි ශ්‍රී ලංකන් බර්ඩ් වින්. මෙයා අපේ රටට ආවේණික වෙන රටවල් වල නැති අපේ රටේ ජාතික සමනලයා. ඉතින් මෙයා අත්තටු විහිදවල පියාඹනකොට මෙයාගේ දිග සෙන්ටිමීටර් 15ත් 19ත් අතර වෙනවා. ඉතින් යාළුවනේ, මෙයා පුංචි කාලේ කොළ වැල් කාලා ලොකු වෙනකොට මල් පැණි බොන්න පටන් ගන්නවා. ඉතින් කොළඹ ඉඳන් රත්නපුර වගේ ප්‍රදේශවල තමයි මෙයා බහුලව දක්නට ලැබෙන්නේ. ඉතින් මේ අපේ උරුමය, අපි මෙයාව රකින්න ඕන.